ini kita mau beli TV lu ke kanan nih itu taruh setia sudah nggak mau ini ini Buddha sasri kan ada kudu mau dayak sudah ini saat kudu waktu orang tuh lo buat abu itu kan ada dharma yang kira abu lagi kini kemati ini memang lagi gambir dharma itu nih yang ini ingin obat tune nilati ini mungkin itu faknya out. Insar harawagi dek ini obat rahak nih. Nih, sudarma nih. Hemotan ini dah mau obat itu kan lebih apa teh? Eh, kiam hemotan mana? Samaru ceiling saya yang dipatten on. Samaru daning saya yang dipatten on. Tapi hemotan Buddha sahasane pita pita sana lebih dalam dah. Samaru bawa naing saya yang dipatten. Samaru tan salary saya mana dapat tu? Itu tu hemat dia apa? Budu sahaja ni mana kotas ni? Samaru pilih sila budu apa? Sila ganter bela apa? Dana enten terat bela apa? Bawa nak kerana kohumat bela apa? Jauh jangan sih, amma kene kena kene calo. Dah api hiti hamban terpakai ni. Sihan terdaman ni dusker terpakai ni. Ibu tu, he pakai le bute he jangan sih amma la khusus sihan terma kotor lagi. Macam ni puta awak nak attack track ni, no? Attack track ni halak kira amma api antoram balan kira orang kosong. Jadi kalau loko dia, le sakit orang terda he pakai le daniel ni apa tu? Tu minum marah tu, nanti ke wedding kiri batik. Macam api api sini halah bau tu perisod tu daniel ni biasa kan ni kosong. Ini api sanskriti ni sebaya. Kamar berundat malu. Jadi kahal ya tapi kan sama ni news jadi pura yang ni anak anak tu kosong lah. Tapi sakit. Ada orang attack attack pagi putar ke dalam lagi orang ni dah ada poli ada hat attack pagi dah ada malu kita poli dah dah ada malu foto dia dah. Jangan katil mau poson malah dia, nama poson malah ni. So nak kau ibarat ni, leh ramal aja di kursi itu potol lagi tu sendiri. Ni leh ada thoranah dakih dia buat, ada baljim dakih dia ke panta ammat aja. Aneh, mungkin budu rai nasi. Kita yang prosadu cipta katil, ada budu rai sogi thoranah baljus tega. Ya, ama melayan mau tu ke samahan lah aja. Ada thoranah balj dekah dekah pun itu aramunu unut sudarma kohi ayat. Kohiai, ya dekhe bulbs ni, ni video ni patut tu bulbs ni kah ni, aku tu aku kohiai tu, paling hati aja, mana ni, enaknya tu orang nak luku, pakar yang kena ni tu mebudu sahs ni, anjir yang tu pilih tu, ni macam ni. Kita nak happy awal, bukan? Sebab tu kalau bawa tu nasi, dharma desa nak kan ni hemat, kan? Kalau bawa tu nasi, dewa tanu seperti wadang lagi, obat lagi. Jadi, adik kita ramai suka tiwa, kita kita jangan beri kena buat. Inilah yang sih kebala, padahal, kan? Sabda sih le suka cakap panjang aja, kan? Sih kebala tiga wadang ni, kubara dewi lu ke aramu kerana ni. Jadi kami di bilik kami ada makit mevi kita, ni tu na, eh di bilik ini dewa rumit, mevi kita kami, ini sih kepala berdala kini kita ada ikat tekar, eh frekuensi kita api on kerja. Jadi tu na, yang tu di bilik itu pada ini kita itu, kalau bahagut tu na sih kami tanah tanah, ni ane izan ni, mede ekolot mede bina. Jadi bahagut tu na sih mahakaruna ane putih, ini sih, eh awakasian kena bahagut tu na sih desna kena tiada tapi tiarungan mana, itu buat ini mana. Jadi orang bumi hitam ini dari kalpana kalpana ni ada muka dia. Orang beri la rahat tu ni beru, na tu bana agama. Anagama ni beru na tu bani waran marga pula bi dewi la thre. Tu seti hari bahina amai. Hebat orang dewan tanu seti wadapun ni sana ni. Ayi, orang dekhi muka tu. Ni hitam kahana game ni ke deng dek. Enang dewi agi hitam muka tu. Muka tu kan? Deng. Orang tu yang karma rupo orang dek orang dewan tanu seti wadla sudarma. Orang sudarma dewi sabah me pun dia. Maha me khantimat jyotimat punnyavanta mahesha devata yak wenawa kiyanne kiyanne ko. Da obata
පිනට මේ කර්ම මේ අදර ඔබේ පිනට අනුරූපීව ඔබට සකස් වෙනවා මහා දිව විමානයක්. ඒකම ඔබේ පිනට අනුරූපීව එතන සකස් වෙලා තියෙනවා. ඉතින් මහේසාක්‍ය දිව විමානයක්. ඔබට හරි සතුටක් තියෙනවා. ඉතින් දිව්‍ය තලයක්නේ. හරි නේද? නමුත් ඔබට යම් මොහොතක දකින්න ලැබෙන ඔබටත් වඩා මහේසාක්‍ය දේවතාවියගේ විමානයක්. ඔබට මොකද වෙන්නේ? ඔබේ සැපයට මොකද වෙන්නේ? අතහැරෙනව නෙමෙයි. ඔබට වඩා වැඩි සැපයක් දැක්කම අපි කොහොමත් කැමති වෙන්නේ සැපේටනේ. ඒක දැකපු මොහොතේ ඉඳලා ඔබේ ඔබට ඇති වෙන මොකද? අර සතුටින් හිතුව දෙවියන්ට මොකද වෙන්නේ? දුක. ඇයි ඒක ඇති වෙන්නේ? අරග සැපයි කියලා හිතන නිසා මගේ තිබිච්ච එක දුකක් වෙලා. හැබැයි තිබිච්ච එකමයි තාම තියෙන්නේ. ඒක කලින් සැපක්. හැබැයි අරග සැපයි කියලා හිතපු ගමන් මේක දුකක්. එතන අරග සැපයි කියලා කියන්නේ කොහොමද? එතන මේක දුකයි කියන්නේ කොහොමද? දැන් ආපහු හිත මොකද මට මේ කරලා තියෙන්නේ? කලින් සැපේ ඒ විමාන වෙනස් නොවේදීදී මට දැන් දුකක් වෙලා. වෙන්නකත් දැකුවා. එහෙම වෙන්න බෑ නේද? ඒක සැපයක් නෙමෙයි. එහෙනම් මේ එහෙනම් හිත මොකද මේ කරලා තියෙන්නේ දෙවියන්ට ඔබට? එහෙනම් දිව්‍යතලෙදී තියෙන එක නේද? එහෙනම් ඔබ මේ මොහොතේ මේ හිතේ ස්වභාවය දැක්කත් ඔබ සියලු ලෝක දැක්ක කියලා මම කිව්වේ ඒකයි. එහෙනම් ඔබට දැන් දේවතානුස්සතිය වඩලා කොහේ යන්නද? එතන ගියත් මොකද මේ හිත ගන්න? ආය රවටනවා නම් ඔබ රැවටීමට නෑ අකමැති වෙන්න ඕන බෙට. එහෙනම් මම ඔබතුමීට කිව්වේ මෙන්න මේ මොහොතේ මේ හිතේ කතාව ඔබ ගන්නද කලප ගන්න. එහෙනම් එහෙම ගලප ගත්තොත් ඔබේ හිත පිහිටන්නේ කොහේද දැන්? පිහිටන්න තැනක් නෑ. ඔබ දැන් කලකිරෙනවා. හරිද? ආරියු කලකිරීමක් ඇති වෙනවා. මොකද ආරියු කලකිරීම කියන්නේ සියලු ලෝක ඉක්මවා ගිහිල්ලා සියලු ලෝක ගැන ඔබ කලකිරෙනවා. එතන ඔබ සියලු ලෝක දකින්න මොකක් තුලද? සිතුවිල්ලක් තුල. එහෙනම් සියලු ලෝක ඉක්මවා ගිය කලකිරීමක් ඔබට ඇති වෙනවා. ඒ දැක්ම නිසා සියලු ලෝක ඉක්මවා ගිය දැක්ම නිසා ඔබට ඇති වෙනවා කලකිරීමක්. ඒක කියනවා නිබ්බිදාව කියලා. ආරියු කලකිරීම. හැබැයි හරි සතුටක් ඒක ඇති වෙනවා. ඇයි මෙච්චර කාලයක් සසරේ මම අඳුර ගන්න බැරි වෙච්ච මේ ගේම් කරුව මම අඳුර ගත්තා. රවට්ටන එක රවට්ටනවා. හැබැයි අඩු ගන්න මම දන්නවා ප්‍රශ්න කොහෙද තියෙන්නේ කියලා. ඒක නැති කරන්නේ කොහොමද කියලා. අන්නේ අර උ කලකිරීම ඇති කනි බිදා. ඒ නිසා මොකද වෙන්නේ? යාර දැන් මේ හිත සතුටින් යා පිළිගන්නේ නැහැ. කොයි විදියක් සකස් වුණත් ඒක පිළිගන්නේ නැහැ. විරාගය ඇති වෙනවා. ඒ නිසා මොකද? නිදහස් වෙනවා. එයා දැන් කොහෙ බහින්නද? බහින්න තැනක් යාට නැති වෙනවා. ඇයි යා හිත මුළු මුළුම අවබෝධ කරලා පස්සේ හිත පිහිටන්න තැනක් නැති වෙනවා. හැනවට උපදින්නේ. මේ දහම ඔබට ඇහෙන්නේ දිව්‍ය ලෝකෙට යන තමයි බ්‍රහ්ම ලෝකෙට යන තමයි නිදහස. නමුත් භාගතුනාසේ ඒ දේ කිව්වේ කාටද? ඒ අවශ්‍ය පිස්ස. ඉත මහ කරුණා. ඉන්සප් අනිදී වරද්ද ගන්න එපා. ඔබ කොහොමද එතනින් ඇවිල්ලා තියෙන්නේ? දිවතලේ කිමන ඔබ ඇවිල්ලා තියෙන ඔබ පෙරිත ලෝකෙන් ආපු ගේ නෙමෙයිනේ. ඉතින් ආයෙ ට්‍රයි කරලා එතන යන්න දඟලන්න ඕනේ නෑ නේද? ඇයි මේ හිතේ කතා අවබෝධ කරගන්න පස්සේ ප්‍රශ්න නෑ. හැබැයි සැපයට කැමති වෙන කෙනෙකුට මීට වඩා සැපයක් එතන තියෙනවා. ඇයි? ඉගෙන ගන්න ඕනේ නෑ. පෝස්ට් කරන්න ඕනේ නෑ. මඩකල් පොවි කොහොමත් යන්න ඕනෙත් නෑ. දුක විඳින්න ඕනේ නෑ. කොටම දොස්තරලා නෑ. ඇයි ලෙඩු නෑනේ නේද? දිවතලවල ඉතින් මං කියන්නේ මේක බෙටර් ඔප්ෂන් එකක් ඇත්තටම. සැපයට කැමති කෙනෙකුට හොඳ ට්‍රාන්සිට් එකක් මේක. හොඳ ට්‍රාන්සිට් එකක්. හැබැයි ඒක ට්‍රාන්සිට් එකක්. නව ටෙම්පලක් කරගන්න එක. ට්‍රාන්සිට් එක. බෙටර් ඔප්ෂන් එක. මීට වඩා හොඳයි. දැන් නිරයට වඩා තිරසංගො හොඳයි. තිරසංගො වලට ඉතින් ප්‍රේත ලෝක අසුර හොඳයි. තීතරණ ඇති මනුස්ස ලෝකේ හොඳයි. නැත්නම් මනුස්ස ලෝකේට වඩා දිව්‍ය ලෝකේ හොඳයි. දිව්‍ය ලෝකේට වඩා බ්‍රහ්ම ලෝක හොඳයි. බ්‍රහ්ම ලෝකේට වඩා සුද්ධවාස බ්‍රහ්ම ලෝක හොඳයි. හැබැයි මේ සුද්ධවාස බ්‍රහ්ම ලෝක උපමා කළ භාගතුන්වස කියනවා. අසුචි චුට්ටක් තිබුණත් ගොඩක් තිබුණත් අදගෙන එනවා. බුදු ඇසින් දකින්නේ සුද්ධවාස බ්‍රහ්ම ලෝකේ අනාගාමී උත්තමයන්ගේ හිතත් මොකක් හටද? අසුචි චුට්ටක් තියෙනවා. එනවා ඒකත් ගන්න ගඳමයි කියලා.
කරුණාව. එහෙනම් ඔබ දැන් කැමති වෙන මොකේද? ඉපදුනොත් උපදින හිතක්. ඒ හිත හැම වෙලාවෙම මට පෙන්වන්නේ කොයි සැපයක් නැනම් සැපේ තුලත් මට දීලා තියෙන මොකද්ද? දුකක්. දුක තුලත් දීලා තියෙන දුකක්. මුලාව කොහොමද දුකක්? එහෙනම් දැන් හිතේ සකස් වෙන හැම අවස්ථාවම දුකක් නං. කොතනෙ පුදුනත් ඒක දුකක්. එහෙනම් දැන් ඔබ කැමති වෙන්නේ මොකේද? නැවතුන ඔබ අන්න එතන තමයි භාගතුන් වහන්සේගේ අවබෝධයත් එක්ක ඔබ ඔබේ අවබෝධය ගැළපෙන අවස්ථාව අන්න එතන තමයි භාගතුන් වහන්සේගේ සරණ යන තැන. නොදැනම බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන තැන ඒක ගැළවෙන්නේ නැහැ මම. ඒක හෙල්ලෙන්නේ නැහැ. ඒක හරි ස්ථාවර, හරි සොලිඩ්. හරි සොලිඩ්. අවබෝධයෙන් තේරුවන් සරණ යන කියෝ. කමන්නේ ඔබේ ප්‍රශ්නය අහපු හොඳයි. දැන් තන් බේරුණා නේද? ඈ වඩනවද දේවතාවුන් සිතුවේ? දේවතාවුන් සිතුවේ වඩනවද?